හැලෝ යාළුවනේ, කොහොමද ඔයාලට? අද මං ඔයාලට රිවිව් කරන්න යන්නේ ලක්ස් බොඩි වොෂ් දෙකක් ගැන. මේකේ ප්‍රයිස් එක ගැන කිව්වොත් රුපියල් 670ක් තමයි වෙන්නේ. එකක් සොෆ්ට් රෝස් ග්ලෝවින් ස්කින් එක, අනිත් එක මැජිකල් ඕකිඩ් එක. සොෆ්ට් රෝස් ග්ලෝවින් ස්කින් එක ගැන කිව්වොත් මේකේ ප්‍රධාන ඉන්ග්‍රීඩියන්ට් එකක් විදියට නයිසිනමයිඩ් තියෙනවා කියලා බොටල් එකේ සඳහන් වෙනවා. නයිසිනමයිඩ් කියන්නේ ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් වලත් ගොඩක් දකින්න ලැබෙන ඉන්ග්‍රීඩියන්ට් එකක්. ෆ්‍රේග්‍රන්ස් එක ගැන කිව්වොත් මේකේ සුවඳ මල් සුවඳක් වගේ සොෆ්ට් සහ ස්වීට්. නාගෙන ඉවර වුණාම ෆ්‍රෙෂ් ෆීලිං එකක් දැනෙනවා. ෆෝම් එකත් හොඳට එනවා. ස්කින් එක ක්ලීන් වෙනවා වගේම රළු ගතියක් සමට දැනෙන්නේ නම් නෑ. මැජිකල් ඕකිඩ් පර්පල් බොටල් එක ගැන කතා කළොත් මේකේ මේන් ඇට්‍රැක්ෂන් එක ෆ්‍රේග්‍රන්ස් එක. ලක්ස් කියන විදිහට 24 hour long lasting fragrance කියලා මෙන්ෂන් කරලා තියෙනවා. මට දැනුණ විදිහට මේකේ සෙන්ට් එක සොෆ්ට් රෝස් එකට වඩා ටිකක් ස්ට්‍රෝං. ෆෝම් එක, ක්ලෙන්සිං පවර් එක දෙකේම ලොකු වෙනසක් මට දැනුනේ නැහැ. ඒත් ෆ්‍රේග්‍රන්ස් එක පැත්තෙන් නම් මේ මැජිකල් ඕකිඩ් එක ඉස්සරහින් තියෙනවා. ඒක ඇත්තටම මාරම සුවඳයි. තව ඔයාලා දැනගන්න ඕන දෙයක් තියෙනවා. ඒක තමයි ඩ්‍රයි ස්කින් තියෙන අයට මොයිස්චරයිසර් එකක් වෙනම ඕන වෙන්න පුළුවන්. ෆ්‍රේග්‍රන්ස් සෙන්සිටිව් අයට පර්පල් එක ටිකක් ස්ට්‍රෝං වෙන්න පුළුවන්. මං නම් මේ දෙකෙන් ගොඩාක්ම කැමති දම් පාට බෝතලේ තියෙන මේ මැජිකල් ඕකිඩ් එකට. ඒක ඇත්තටම ගොඩාක් සුවඳයි. ඉතින් යාළුවනේ අදට රිවිව් එක ඉවරයි. ගිහින් එන්නම්.